LKS 37 LKAS 37 අපිට මේක හම්බුණා ළමයි අර නඩු තීන්දුව ගැන කතා කරද්දි සමාගම්වල ඊළඟට ඔය කරපු හැම පාස් පේපර්ස් එකම මේ ප්‍රතිපාදන අසම්බය වගකීම් වත්කම් ගැන වත්කම් නම් ගොඩක් දුරට කතා වුණේ අසම්බය ප්‍රතිපාදන තිබුණා ඊළඟට අසම්බය වගකීම් ගැන තිබුණා. එතකොට මේ LKS 37 නම ප්‍රතිපාදනයන් අසම්භාව්‍ය වගකීම් හා වත්කම් ඕක තමා ප්‍රමිතියේ නම. මේක තමයි අපි ඉගෙන ගන්නේ. හරි. මුලින්ම ඔයාලගේ ටියුට් එකේ දීලා තියෙන්නේ ප්‍රතිපාදනයක් කියන්නේ මොකක්ද? ඒකට උදාහරණ දැන් අපි හිතමුකෝ ළමයි ප්‍රතිපාදනය කියන එක නිර්වචනය දැන් දන්නේ නැහැ. නමුත් උදාහරණ මොනවාද තියෙන්නේ? විකුණු භාණ්ඩ මත වගකීම් සහතික වෙන් කිරීම. ඒකට අපි කියනවා වෙළඳ ප්‍රතිඥාභාර කියලා. ඊළඟට තව මොනවාද තියෙන්නේ? කර්මාන්ත ශාලාවක් නිසා පරිසරයට සිදු වූ හානියක් සම්බන්ධයෙන් රජය හෝ වෙනත් ආයතනයක් මගින් නඩු පවරා ඇති විටක. අය තියෙනවා සේවයෙන් පහ කරන ලද සේවකයෙකු වන්දි ඉල්ලා නඩු පවරා ඇති විටක වන්දි ගෙවීම නිශ්චිතව හා විශ්වාසදායක ලෙස ඇස්තමේන්තු කළ විටක. හරි ඔය ප්‍රතිපාදන වලට උදාහරණ දීලා තියෙන්නේ. ඔය උදාහරණ වලට අනුව ළමයි පොදුවේ අපිට කියන්න පුළුවන් මේ ලක්ෂණ මොනවාද? ලක්ෂණ දෙකක් තියෙනවා ළමයි. එකක් තමා මම මේ ප්‍රතිපාදන ගැන මුලින්ම කතා කරන්නේ. ප්‍රතිපාදන වල ලක්ෂණ දෙක තමා කාලය අවිනිශ්චිතයි. කාලය අවිනිශ්චිතයි. ඒ වගේම ළමයි වටිනාකමක් මොකද අවිනිශ්චිතයි. ඔන්න ඔය දෙක අවිනිශ්චිතයි මේ කියන ප්‍රතිපාදනයන් වල. කාලයත් අවිනිශ්චිතයි. ඒ වගේම ප්‍රතිපාදනය මේ වටිනාකමත් අවිනිශ්චිතයි. අන්නේ කාලය හා වටිනාකම කියන දෙකම කාලය හා වටිනාකම් කියන දෙකම අවිනිශ්චිත දේවල් වලට අපි කියනවා එහෙම වගකීම් වලට අපි කියනවා ප්‍රතිපාදන කියලා. දැන් උදාහරණයක් විදිහට ළමයි මුලින්ම තියෙන ඔය වගකීම් සහතික වෙන් කිරීම ගන්නකො. එතකොට අපිට කොයි කාලේ කවුරු අපි ෆෝන් එක කරනවා ෆෝන් එක ආපහු අරගෙන ඉද කියලා අවිනිශ්චිතයි කාලය. ඒ වගේම වටිනාකම ෆෝන් එක සම්පූර්ණයෙන්ම වැඩ නැද්ද? එහෙම නැත්නම් බැටරි අවුලක්ද? එතකොට ඒ වගේ වටිනාකම් වෙනස් වෙනවානේ. වටිනාකම් පිළිබඳ අවිනිශ්චිත. අන්න ඒවට තමයි අපි කියන්නේ ප්‍රතිපාදනයන් කියලා. එහෙනම් අපි ප්‍රතිපාදනයන් කියන එක ඉගෙන ගන්නවා නිර්වචනය කරන කාලය හා වටිනාකම අවිනිශ්චිත බැඳීම් නැත්නම් වගකීම් ප්‍රතිපාදනයන් ලෙස හඳුන්වයි. හරි. ලියන්නකො මෙහෙම. මුලින්ම ප්‍රතිපාදනයන් කියලා දීලා තියෙනවා. එතන හිස්තැන ලියා ගන්න. කාලය හෝ වටිනාකම අවිනිශ්චිත වන වගකීම් ප්‍රතිපාදනයන් ලෙස හඳුන්වයි. හරි උදාහරණ ටික ළමයි ඔයාලට තේරෙනවනේ. දෙවැනි එක අර කර්මාන්ත ශාලාවට මේ රජය නඩු පවරලා තිබුණාම එතකොට නඩුව දිනයිද නැද්ද කවදා වෙයිද කොච්චර ප්‍රමාණයක වන්දි ගෙවන්න වෙයිද කියන එක අපිට කියන්න බෑ. ඒක නිසා ඒකත් ප්‍රතිපාදනයක්. අන සේවයෙන් පහ කරන ලද සේවකයෙකු වන්දිලා නඩු පවරා ඇති විටකත් වන්දි අපි දිනයිද නැද්ද කොච්චර ප්‍රමාණයකින් ගෙවන්න වෙයිද කියන එක අවිනිශ්චිතයි. ඒකින්ද අපි ඒවට කියනවා ප්‍රතිපාදන කියලා. ඊළඟට ප්‍රතිපාදනයක් ඔය ගමම්ම එහා පැත්තේ තියෙනවා පිටු අංක 44 ප්‍රතිපාදනයක් තියෙන්න ඕන. ඒ කියන්නේ මූල ප්‍රකාශන වල ප්‍රතිපාදනයන් විදිහට හඳුනා ගනු ලැබීමට නම් පහත කොන්දේසි ඉටු විය යුතුය. බලන්නේ කොන්දේසි මොනවාද දීලා තියෙන්නේ. ප්‍රතිපාදනයක් විදිහට අපි අඳුන ගන්න දැන් වත්කමක් විදිහට අඳුන ගන්නත් කොන්දේසි තියෙනවානේ. ඒ වගේම ප්‍රතිපාදනයක් අඳුන ගන්නත් ළමයි කොන්දේසි තියෙනවා. පළවෙනි කොන්දේසිය අතීත සිදුවීම් ප්‍රතිඵල ලෙස වර්තමාන බැඳීමක් පැවතීම. අතීත සිදුවීමක ප්‍රතිඵල ලෙස වර්තමාන බැඳීමක් පැවතීම.
හරිනේ ළමයි. අපි අතීතයේ සිදුවුණු දෙයක් හින්දා සේවකයෙක් ව්‍යාපාරයට එරෙහිව නඩුවක් පවරනවා. එතකොට ඔන්න ඒක වර්තමානයේ තියෙන බැඳීමක්. එහෙම බැඳීම බේරුම් කිරීම සඳහා ආර්ථික ප්‍රතිලාභ හා බැඳුණු සම්පත් ව්‍යාපාර පිටතට ගලාගෙන යන්නේ භව්‍යතාවයක් තිබීම. දැන් ඔයාලට සමාගම් ළමයි ගණන් කරද්දී මේ ඔය ගැළපිලි වල තේරුණා දැනටමත් මේ වෙනුවෙන් ප්‍රතිපාදන කර ඇත. එතකොට ප්‍රතිපාදනය කරන්නේ ළමයි අනාගතයේදී මේ බැඳීම මේ බේරුම් කිරීමට ව්‍යාපාරයේ ප්‍රතිලාභ හා බැඳුණු සම්පත් ව්‍යාපාරයෙන් පිටතට යෑමේ භව්‍යතාවයක් තිබුණොත් විතරයි. නීතිඥවරු කිව්වොත් විතරයි අපි ප්‍රතිපාදනයක් කරන්නේ. නැත්තම් නඩුව සම්බන්ධයෙන් ඕක අවුලක් නැහැ කියලා තිබුණොත් අපි ප්‍රතිපාදනයක් කරන්න යන්නේ නැහැ. මොකද එහෙම බොරුවට අවශ්‍ය නැහැනේ. ඊට පස්සේ තුන්වෙනි එක බැඳීමට අදාළ වටිනාකම පිළිබඳ විශ්වාසදායී ලෙස ඇස්තමේන්තු කළ හැකියි. විශ්වාසදායී ලෙස ඇස්තමේන්තු කරනවා කියන්නේ ළමයි නිශ්චිතවම කියනවා නෙමෙයි. යම් මට්ටමක ඇස්තමේන්තුවක් අපිට කරන්න පුළුවන් නිශ්චිත වාක්‍යයක්. දැන් හිතන්න ඔයා මෙහෙම ව්‍යාපාරයේ ලොරියක් මේ ව්‍යාපාරයේ ලොරිය පාරේ ධාවනය කරනවා. පාරේ ධාවනය කරද්දී ළමයි ඕනනේ වාහනයක් ධාවනය කරන්න ආදායම් බලපත්‍රයක්, ඊළඟ රියදුරාට ලයිසන් එක, දුම් සහතිකය ඕනනේ. එතකොට ඕකෙන් ආදායම් බලපත්‍රය ගෙනියන්න නැතුව පොලිසියට අහු වෙනවා. පොලිසිය නඩු දානවා. හරි? එතකොට නඩුව දැම්මට පස්සේ එහෙම නැත්නම් වාහනේ හැප්පෙනවා, හප්පනවා කාව හරි. එතකොට ඔන්න නඩු දානවා. එතකොට අපි දන්නවා දුම් සහතිකයක් නැතුව හෝ කවුරු හරි හැප්පුවම සාමාන්‍යයෙන් දඩ මුදල කීයක් එනවද කියලා. එතකොට ඒක අපිට සාමාන්‍යයෙන් විශ්වාසදායී ලෙස ඇස්තමේන්තු කරන්න පුළුවන්. අන්න ඒකයි කියන්නේ ප්‍රතිපාදනයක ওই ලක්ෂණ තුන තියෙන්න ඕන. ඉහත කොන්දේහි සම්පූර්ණ කරනවා නම් අදාළ බැඳීම ඇස්තමේන්තු කොට එම අගය ආදායම් ප්‍රකාශය තුළ වියදමක් ලෙසත් මූලතත්ත්ව ප්‍රකාශය තුළ වගකීමක් ලෙසත් හඳුනා ගැනේ. ඒක මම ඔයාලට ඔයාගේ මතකෙන් අරගෙන ආපහු විස්තර කරන්නම්. මතක තියාගන්න මුලින්ම නිර්ණායක තුනක් තියෙනවා. එකක් තමා ඒකකයට අදාළ වර්තමාන බැඳීමක් තියෙන්න ඕන අතීත සිදුවීමක් නිසා ඇති වුණු. ඒ වගේ මේක බේරුම් කිරීමට ආර්ථික ප්‍රතිලාභ සහිත සම්පත් ව්‍යාපාරයෙන් පිටතට ගලාගෙන යන්න ඕන. ඒ වගේම බැඳීමට අදාළ වටිනාකම විශ්වාසදායී ලෙස මයින්න පුළුවන් වෙන්න ඕන. අතීත සිදුවීමක ප්‍රතිඵලය ඊළඟට ආර්ථික බේරුම් කරද්දී ආර්ථික ප්‍රතිලාභ එළියට ගලාගෙන යන්න ඕන. ඊට අමතරව වටිනාකම විශ්වාසදායී ලෙස ඇස්තමේන්තු කරන්න පුළුවන් වෙන්න ඕන. ඔන්න ඔය කියන ලක්ෂණ තුන තියෙන්න ඕන. ඔක හයිලයිට් කරගන්න ටියුට් එකේ තියෙනවා. ඊට පස්සේ ළමයි දැන් ප්‍රතිපාදනයක් ගිණුම්ගත වීම පිළිබඳවත් අපි නිකමට හිතමු. දැන් ඔයාට මතකයි අවසානට මම කරපු 2020 A level සමාදම් පේපර් එකේ ප්‍රතිපාදනයක් ගිණුම්ගත වීමක් ඔයාට තිබුණා මතකද? වැරදියට ගිණුම්ගත වෙලා වැරදි අගයකින්. හරි අගේ නැතුව වැරදි අගේ. ඒකට මම ඔයාට කිව්වා ප්‍රතිපාදනයක් ගිණුම්ගත වෙද්දි වෙන්න ඕන අදාළ වියදම් ගිණුම හර. කියන්නේ ප්‍රතිපාදන වියදම් ගිණුම හර බැර කරනවා ප්‍රතිපාදන වෙන්කිරීම ගිණුම. මතක ඇති මෙහෙම දෙයක් කෙරුවා. ඔන්න ඕක තමයි ළමයි ප්‍රතිපාදනයක් ගිණුම්ගත වෙද්දි වෙන්නේ. ප්‍රතිපාදන වියදම් ගිණුම හර වුණා, ප්‍රතිපාදන වෙන්කිරීම ගිණුම බැර වුණා. ඒකට ප්‍රතිපාදන වියදම් ගිණුම ආදායම් ප්‍රකාශයක් පෙන්වනවා. ඊළඟට ප්‍රතිපාදන වෙන්කිරීම ගිණුම අපි පෙන්වනවා මූල්‍ය තත්ත්ව ප්‍රකාශය. එහෙනම් ගිණුම්ගත වෙන්නේ කොහොමද කියලා අහුවොත් ඔයාලට කියන්න තියෙන්නේ මේ ටික තමයි. ජංග වාක්‍යයෙන් යටතේ පෙන්වනවා. හරි. ඒකයි උතන කියන්නේ ඉහත කොන්දෙහි සපුරන්නේ නම් අදාළ බැඳීම ඇස්තමේන්තු කොට එමාගේ ආදායම් ප්‍රකාශය තුළ වියදමන් ලෙසත් මූල්‍ය තත්ත්ව ප්‍රකාශය තුළ වගකීමන් ලෙසත් හඳුනා ගැනේ. ඒකත් හයිලයිට් කරගන්න. ඊට පස්සේ ළමයි පිටු අංක 44ෙම තියෙනවා ප්‍රතිපාදනයන් ගිණුම්ගත කිරීම කියලා වෙනම මේ මාතෘකාව අරගෙන පහත කොන්දේසි අදාළ වන්නේ නම් ප්‍රතිපාදනයක් සඳහා මූල්‍ය ප්‍රකාශවල වෙන්කිරීම සිදු කළ යුතුය. එනම් ආදායම් ප්‍රකාශයේ වියදම ලෙසත් මූල්‍ය තත්ත්ව ප්‍රකාශයේ වගකීම් ලෙසත් පෙන්විය යුතුය. ළමයි ආපහු අර රිපීට් වෙලා තියෙන්නේ කලින් තිබුණු ලක්ෂණ තුනම තමයි. ඒක අවශ්‍ය නැහැ ඒක කපා ගන්න. අපි දැන් ලක්ෂණ තුන කතා කරනවා. ඒ ලක්ෂණ තුන තියෙනවා නම් වගකීම් අපි ගිණුම්ගත කරන්න ඕන ආකාරය දැන් දන්නවා. ආදායම් ප්‍රකාශයේ වියදමක් විදිහටත් මූල්‍ය තත්ත්ව ප්‍රකාශයේ වගකීමක් විදිහටත් ගිණුම්ගත කරන්න ඕන. හරි. එතකොට ප්‍රතිපාදන සම්බන්ධයෙන් කියන්න තියෙන්නේ ওই ටික තමයි. ඊළාට එන්න අසම්භාව්‍ය වගකීමක්. හරි.
අසම්භාව්‍ය වගකීම් කියන්නේ මොනවාද? දැන් මේ ප්‍රතිපාදන වලින් මෙයා වෙනස් වෙන්නේ කොහොමද? ඒ ටික ඔයා දැනගන්න ඕන. අසම්භාව්‍ය වගකීම් නිකන් මේ ටිකක් මේ ලයින් එකේම යන දෙයක් වගේ කියලා අපිට නිකන් සාමාන්‍ය හිතද්දී හිතෙනවා. හරි අසම්භාව්‍යයි කියලා කියන්නේ මොන වගේ නම? ඇයි ඒකට වගකීමක් කියන්නේ නැත්තේ? ඇයි ඒකට අසම්භාව්‍යයි කියන නම එදිලා තියෙන්නේ? මොකක්ද ඒකට හේතුව? අසම්භාව්‍ය වගකීමක්. සාමාන්‍යයෙන් වගකීමක් නිශ්චිතව අපිට කියන්න පුළුවන් වටිනාකමත් එක්ක. නමුත් අසම්භාව්‍ය වගකීමක් කියන්නේ ළමයි ඒක සිදු වෙන්නත් පුළුවන් සමහරක් වෙලාවට සිදු නොවෙන්නත් පුළුවන්. අතීත සිද්ධියක් නිසා තමයි පැන නගින්නේ එකක්. හරි අසම්භාව්‍ය වගකීමක් කියන එක අතීත සිද්ධියක් මත තමයි පැන නගින්නේ. නමුත් ආයතනයේ පාලනයෙන් තොරවයි මේක වෙන්නේ. එතනින් එහාට අතීත සිද්ධියක් මත පැන නගිනවා. නමුත් ආයතනයේ පාලනයට යටත් වෙන්නේ නෑ ළමයි මේ සිදුවීම. අනාගතයේදී අනිත් පැත්තෙන් සිදුවන සිදුවීම් එකක් හෝ වැඩි ප්‍රමාණයක් සිදුවීම හෝ සිදු නොවීම මත ඇති වෙනවා. දැන් ඔයාලට නිකන් පැටලුණා වගේ ඇති. එහෙම හිතන්න එපා. අපි යන්නේ ඊළඟට අසම්භාව්‍ය වගකීම් වලට. අසම්භාව්‍ය වගකීම්. මොකක්ද කියන්නේ අසම්භාව්‍ය වගකීම කියන්නේ අතීත සිදුවීමක ප්‍රතිඵලයක්. අතීත සිදුවීමක ප්‍රතිඵලයක්. ඒ වගේම මේ ප්‍රතිඵලයෙන් පස්සේ සිදුවන දේ පාලනය කරන්න ආයතනයට හැකියාවක් නැහැ. ආයතනයේ පාලනයෙන් තොරයි. ඒ වගේම අනාගතයේ සිදුවිය හැකි අවිනිශ්චිත සිදුවීම් එකක් හෝ කීපයක් සිදුවීම හෝ සිදු නොවීම මත ඇතිවිය හැකි බැඳීමක්. එතකොට ළමයි මම මේක පස්සේ විස්තර කරන්නම් මේ ටික මොකද්ද මේ කියන්නේ කියලා. මේ අසම්භාව්‍ය වගකීම් වලදී ළමයි මතක තියාගන්න ආර්ථික සම්පත් පිටතට ගලා යෑමේ භව්‍යතාවයක් නැහැ. ව්‍යාපාරයෙන් පිටතට ආර්ථික සම්පත් ගලාගෙන යෑමේ භව්‍යතාවයක් නැහැ. ඒ වගේම තමා බැඳීම විශ්වාසදායී ලෙස අපිට කියන්නත් බෑ. දැන් ඔයා මෙහෙම හිතන්නකෝ. ඔයා ව්‍යාපාරයක් කරගෙන යනවා. ඔයා ළඟ සේවකයෙක් ඉන්නවා. සේවකයාගේ මොකක් හරි නරක පුරුද්දක් හින්දා මේ ඔයා එක හදාගන්න කිව්වට හිතන්නකෝ ළමයි ලාස්ටියේ තියෙන මාරුකාසි ඉඳලා රුපියල් 2ක් විතර ගන්නවා කියලා ඔයා ඔක කියනවා සේවකයාට නවත්තන්න කියලා. දෙවෙනි පාර තුන්වෙනි පාරත් අහු වෙනවා කියන අවවාද කරනවා. තුන්වෙනි පාර අහුන ගමන් මොකක් හරි හම්බුණු ඉදලකින් දමලා ගහනවා. දැන් සේවකයාට තුවාල වෙනවා. සේවකයා ගිහිල්ලා ඔයාට විරුද්ධව නඩුවක් දානවා. ඔන්න අතීත සිදුවීම මොකද්ද? ඔයා සේවකයාට ගහපු එක. සේවකයව දැන් ඔයා රස්සාවනුත් අස් කෙරුවා. එතකොට ආයතනයේ පාලනයෙන් තොරයි සේවකයා. දැන් සේවකයාට කැමති දෙයක් කරන්න පුළුවන් ආයතනෙට බලපෑම් කරන්න බෑ. සේවකයා ගිහිල්ලා නඩුවක් දානවා පහර දීමක් සම්බන්ධව. දැන් නඩුව විභාග වීම සම්බන්ධයෙන් නඩුව ඔයා දිනයිද සේවකයා දිනයිද කියලා ළමයි නීතිඥවරුන්ටත් හරියට කියන්න බෑ. මොකද්ද? ඇයි? එකක් සේවකයා හොරකම් කෙරුවා, අනිත් එක ඔයා සේවකයාට පහර දුන්නා. එතකොට ළමයි ඔතනදී සිදුවීම් එකකට වඩා තියෙනවා. සිදුවීම් එකක් වෙන්නත් පුළුවන්, ඊට වඩා වැඩි වෙන්නත් පුළුවන්. එතකොට අනාගතයේදී තමයි මේ සිදුවීම් වලට අදාළ ප්‍රතිඵල වලට දකින්න හම්බෙන්නේ. එතකොට ඒක තියෙන්නේ ජජ්ගේ අතේ. එහෙනම් අනාගතයේදී සිදුවිය හැකි අවිනිශ්චිත සිදුවීමක් හෝ කීපයක් සිදුවීම සිදු වුණොත් වගකීම දරන්න වෙනවා. සිදු නොවුනොත් වගකීම දරන්න වෙන්නේ නැහැ. එතකොට අනාගතයේදී සිදුවිය හැකි අවිනිශ්චිත සිදුවීම එකක් හෝ කීපයක් සිදුවීම හෝ සිදු නොවීම මත ඇතිවිය හැකි බැඳීමක්. අන්න ඒවට අපි කියනවා අසම්භාව්‍ය වගකීම් කියලා. හරි. එහෙනම්
ඔන්න ලක්ෂණ ටික මතක තියන්න. අතීතයේ සිද්ධියක් වෙන්න ඕන. ඊළඟට ව්‍යාපාරේ පාලනයෙන් සම්පූර්ණයෙන්ම තොර වෙන්න ඕන. ඒ වගේම අනාගතයේදී සිදුවිය හැකි සිදුවීම් එකක් හෝ කීපයක් සිදුවීම හෝ සිදු නොවීම මත ඇතිවිය හැකි බැඳීමක් වෙන්න ඕන. හරි. ඔය අසම්භාව්‍ය වගකීම් කියන තැන මෙහෙම ලියා ගන්න. ලියා ගන්න ළමයි. අතීත සිදුවීමක ප්‍රතිඵලයක් ලෙස ජනිත වූ අතීත සිදුවීමක ප්‍රතිඵලයක් ලෙස ජනිත වූ ආයතනයේ සම්පූර්ණ පාලනයෙන් තොර ආයතනයේ සම්පූර්ණ පාලනයෙන් තොර ආයතනයේ සම්පූර්ණ පාලනයෙන් තොර අනාගත සිදුවීම් එකක් හෝ අනාගත සිදුවීම් එකක් හෝ කීපයක් අනාගත සිදුවීම් එකක් හෝ කීපයක සිදුවීම හෝ නොවීම මත පමණක් සිදුවීම හෝ නොවීම මත පමණක් ඒවායේ පැවැත්ම තහවුරු විය හැකි බැඳීමක් අසම්භාව්‍ය වගකීමක් වේ. හරි. එතකොට ළමයි අසම්භාව්‍ය වගකීමක් මූල්‍ය ප්‍රකාශවල අඳුනාගන්නේ නැත. ප්‍රතිපාදන අඳුනා ගන්නවා වුණාට අසම්භාව්‍ය වගකීම් අඳුනගන්නේ නැහැ. හරි. එතකොට ළමයි අසම්භාව්‍ය වගකීම් අඳුනා නොගැනීමට හේතු ඔයාට දෙනවා මෙන්න මෙහෙම. එම බැඳීම පියවීමට ආර්ථික ප්‍රතිලාභ ජනනය කළ හැකි සම්පත් ව්‍යාපාරයෙන් පිටතට ගලා යන්නේ භව්‍යතාවයක් නැතිවීම. ඒ ඉදිරියේදී ඇති වෙන්න තියෙන බැඳීම සම්බන්ධයෙන් භව්‍යතාවයක් නැති වෙට. ඒ කියන්නේ සම්භාවිතාවයක් නැත්තම් අපිට හරියටම කියන්න බැයි නම් එතකොට ඒ හින්දා හෝ එහෙමත් නැත්නම් ඒ බැඳීම විශ්වාසදායී ලෙස දැන් ප්‍රතිපාදන වල නම් ළමයි විශ්වාසදායී ලෙස ඇස්තමේන්තු කළ හැකියි. නමුත් අසම්භාව්‍ය වාක්‍යම් වල එහෙම විශ්වාසදායී ලෙස ඇස්තමේන්තු කරන්න බැයි නම් අන්න හඳුනා නොගන්නා බැඳීමක්. බැයි නම් අපි හඳුනාගන්නේ නැති බැඳීම් වලට කියනවා අසම්භාව්‍ය වගකීම් කියලා. තරුවක් දාලා ලියා ගන්න මේවා මූල්‍ය ප්‍රකාශවල හඳුනා නොගනී. හරි. එතකොට උදාහරණ දීලා තියෙනවා අසම්භාව්‍ය වගකීම් සඳහා උදාහරණ බලන්න සේවයෙන් පහ කරන ලද සේවකයෙකු වන්දිල්ලා නඩු පැවරීම වන්දි ගෙවීම නිශ්චිත නොවීම හා විශ්වාසදායී ලෙස ඇස්තමේන්තු කර නැති විටක අපි මේක අසම්භාව්‍ය වගකීමක් විදිහට තමයි අඳුනගන්නේ. බැරි වෙලාවට ළමයි ඔහොම දීලා කියලා තියෙනවා නම් මේක 90ක් ගෙවන්න වෙනවා කියලා විශ්වාසදායී ලෙස ඇස්තමේන්තු කරලා තියෙනවා කියලා දීලා තිබුණොත් අනිවාර්යයෙන් මේක අසම්භාව්‍ය වගකීමක් නෙමෙයි. මොකද්ද වෙන්නේ? ප්‍රතිපාදනයක් වෙනවා. ඒකත් මතක තියාගන්න. හරි. ඊළඟට ආයතනයේ අංශයක් වසා දැමීම නිසා ගෙවිය යුතු වන්දි. අපේ ආයතනයේ අංශයක් වහනවා, කටින් සෙක්ෂන් එක වහනවා. ඒක හිටපු සේවකයෝ සේවයෙන් අයින් කරන්න වෙනවා. ඒකට ඒකින්ද සේවකයෝ අපිට විරුද්ධව නඩු පවරලා තියෙනවා. එතකොට ඒකත් අපිට ඉතින් හරියටම කියන්න බෑ කොච්චරක් දෙන්න වෙයිද නොදී ඉන්න පුළුවන් වෙයිද කියලා කියන්න බෑ. ඒක නිසා අපි ඒවත් අසම්භාව්‍ය වගකීම් කොටයි ගන්න.
ඊළඟට අසම්භාව්‍ය වත්කම්. වැඩිපුර එහෙම කතා නොවන වත්කමක් තමයි අසම්භාව්‍ය වත්කම් කියන ළමයි. ලියන්නකො මෙහෙම. අතීත සිදුවීමක ප්‍රතිඵලයක්සේ ඇතිවන අතීත සිදුවීමක ප්‍රතිඵලයක්සේ ඇතිවන ව්‍යාපාරයේ පාලනයෙන් තොර ව්‍යාපාරයේ පාලනයෙන් තොර ව්‍යාපාරයේ පාලනයෙන් තොර අනාගත සිදුවීම් එකක් හෝ අනාගත සිදුවීම් එකක් හෝ කීපයක් මත කීපයක් සිදුවීම හෝ අනාගත සිදුවීම් එකක් හෝ කීපයක් සිදුවීම හෝ නොවීම මත සිදුවීම හෝ නොවීම මත පැවැත්ම තහවුරු කරන වත්කමකි. පැවැත්ම තහවුරු කරන වත්කමකි. හරි. ඔතනත් තරුවක් දාලා ලියා ගන්න මේවා මූල්‍ය ප්‍රකාශ තුල වත්කමක්සේ නොපෙන්වයි. මේවා නැත්තම් මේවා වත්කමක්සේ නොපෙන්වයි කියලා ලියාගන්න දෙයක් ඇති. ඒකට ඔයා දන්නවනේ මූල්‍ය ප්‍රකාශ වල කියලා. මේවා වත්කමක්සේ නොපෙන්වයි. හරි. දැන් ළමයි උදාහරණ මොකද්ද ඔය අසම්භාව්‍ය වත්කමකට බලන්න තියෙන්නේ මොකද්ද? ව්‍යාපාරයේ ඉඩමක් මාර්ග සංවර්ධන අධිකාරිය විසින් පවරා ගැනීම වෙනුවෙන් නියම කර ඇති වන්දි මුදල. මම ඔයාලට මෙහෙම තේරෙන්න උදාහරණයක් කියන්නම්කෝ. දැන් ඔය දැයට කිරුළ පුලිය පිළියට ආවට පස්සේ ළමයි මේ මාර්ග පුළුල් කිරීමත් එක්ක ඉඩම් වලින් යම් ප්‍රමාණයක් විශාල ප්‍රමාණයක් පාර වෙනුවෙන් දෙන්න සිදු වුණා ඉඩම් හිමියන්ට. එතකොට ඒ වෙනුවෙන් සමහරු නඩු දැම්මා. නඩු දැම්මා සමහරු. එතකොට ඒකත් මොකද්ද? ඒ නඩු දැමීම. දැන් අපිටනේ දැන් අපේ මගේ ඉඩමය මැදින් පාර යනවා. එතකොට මම මාර්ග සංවර්ධන අධිකාරියට එරෙහිව මම නඩුවක් පවරනවා මට වන්දි දෙන්න කියලා. එතකොට එහෙනම් ඒක මොකද්ද? අසම්භාව්‍ය වත්කමක්. ඇයි ඒ? ඒකට හේතුව මේක වත්කමක් නෙමෙයි. ඒ කියන්නේ ඇත්තටම මට හම්බ වෙන එක ෂුවර් නැහැනේ. එතකොට අතීත සිදුවීමක් හින්දා තමයි වුනේ. ආයතනයේ පාලනයෙන් තොරයි. ඒ කියන්නේ අපිට මේක පාලනය කරන්න බෑ. මේක රජයක් මගින් තමයි කරගෙන යන්නේ. අනාගතයේදී සිදුවිය හැකි අවිනිශ්චිත සිදුවීම් එකක් හෝ කීපයක් මත සිදු වෙන්නත් පුළුවන්, නොවෙන්නත් පුළුවන්. එතකොට අපිට අධිකරණය මගින් වන්දි ගෙවන්න කියලා රජයට කියන්නේ මේ මොකද්ද? නියෝග කරන්නත් පුළුවන්. එහෙම නැතුව අපිට පාඩු විඳ ගන්න වෙන්නත් පුළුවන්. ඒක හින්දා අපි ඒකට කියන අසම්භාව්‍ය වත්කම් කියලා. ඒක නිසා මේවා මූල ප්‍රකාශ වල ළමයි වත්කමක් විදිහට අඳුර ගන්න. හැබැයි
අපිට පුළුවන් නම් වටිනාකම මේ අඳුන ගන්න අපි ඒක හෙළිදරව් කිරීමක් විදිහට පෙන්වුවාට කමක් නැහැ. හරි. එතකොට ටියුට් එකේ ඔන්න අසම්භාව්‍ය ප්‍රතිපාදන අසම්භාව්‍ය වගකීම් අසම්භාව්‍ය වත්කම් ටික හරි. ඊළඟට දැන් අපි ඉගෙන ගත්තා නිර්ණායක ප්‍රතිපාදන හා අසම්භාව්‍ය වගකීම් වල ප්‍රතිපාදනයන් වල නිර්ණායක ටික ඉගෙන ගත්තා. අසම්භාව්‍ය වගකීම් වල නිර්ණායක බලන්න ළමයි තියෙනවා ඔයාගේ පිටු අංක 44. බැඳීම් බේරුම් කිරීම සඳහා ආර්ථික ප්‍රතිලාභ හා බැඳුණු සම්පත් ව්‍යාපාරයෙන් පිටතට ගලාගෙන යෑමේ භව්‍යතාවයක් නැතිවීම. දැන් ළමයි ඔයා ප්‍රතිපාදනයත් එක්ක මේක සංසන්දනය කරලා ගන්න. ප්‍රතිපාදනයක මේ ප්‍රතිපාදන කියමුකෝ. මේ අසම්භාව්‍ය වගකීම්. ප්‍රතිපාදනයක බැඳීම, ඒ කියන්නේ බැඳීම බේරුම් කිරීමට ආර්ථික ප්‍රතිලාභ සහිත සම්පත් ව්‍යාපාරයෙන් පිටතට ගලාගෙන යන්නේ භව්‍යතාවයක් තියෙනවා. භව්‍යතාවයක් ඇත. නමුත් අසම්භාව්‍ය වගකීමක භව්‍යතාවයක් නැත. බැඳීම් පියවීමට ආර්ථික ප්‍රතිලාභ සහිත සම්පත් ව්‍යාපාරයෙන් පිටතට ගලාගෙන යන්නේ භව්‍යතාවයක් නැහැ. ඊළඟට වටිනාකම විශ්වාසදායී ලෙස ඇස්තමේන්තු කරන්නත් බෑ. නමුත් ප්‍රතිපාදනවල වටිනාකම ඇස්තමේන්තු කළ හැක. කියන්නේ ලාවට හරි ඇස්තමේන්තු කරන්න පුළුවන්. මම කෙටියෙන් ලියන්නේ ඇස්තමේන්තු කළ හැක. නමුත් අසම්භාව්‍ය වත්කම් වල නිර්ණායකය තමා බැඳීමේ වටිනාකම විශ්වාසදායී ලෙස ඇස්තමේන්තු කරන්න බෑ. ඒකින්ද වගකීමක් විදිහට අඳුනගන්නේ නැහැ මූල්‍ය ප්‍රකාශ තුල හෙළිදරව් කිරීම විතරක් කරනවා. එතකොට ඉතුරු ලක්ෂණ දෙක තමයි රෝම ඉලක්කම් දෙකකට දීලා තියෙන ආයතනයේ පාලනයෙන් තොරයි අතිත් සිදුවීමක ප්‍රතිඵලයක් විදිහට හටගන්නේ කියලා. හරි. ඔය දෙක මතක තියාගන්න ප්‍රතිපාදනය අසම්භාව්‍ය වගකීමක් වෙන් වෙන්නේ කොහොමද? ඊළඟට අසම්භාව්‍ය වගකීම් ගිණුම්ගත කිරීම කොටස කියනවා මම ඔයාලට කියන්නේ අසම්භාව්‍ය වගකීම් අපි ගිණුම්ගත කරන්නේ නැහැනේ. කෙසේවද අසම්භාව්‍ය වගකීම සම්බන්ධයෙන් ගෙවීම දුරස්ත නොවේ නම් ඒ හෙළිදරව් කිරීම කර යුතුය. ඊට අසම්භාව්‍ය වත්කම් සම්බන්ධයෙන් කියන ඒවත් ගිණුම්ගත කරන්නේ නැහැ. සාමාන්‍ය අසම්භාව්‍ය වත්කම් ගිණුම් සටහන් ලෙසද හෙළිදරව් ගිණුම් සටහනක් ලෙස හෙළිදරව් කිරීමද සිදු නොකරයි. අසම්භාව්‍ය වත්කම් සටහන් වලින්වත් හෙළිදරව් කරන්නේ නැහැ. නමුත් අසම්භාව්‍ය වගකීම් සටහන් මගින් හෙළිදරව් කරනවා. කෙසේවද අසම්භාව්‍ය වත්කමක ආර්ථික ප්‍රතිලාභ ලැබීම භව්‍ය නමුත් අවිනිශ්චිත නම් එය හෙළිදරව් කළ හැකිය. ඊළඟට ප්‍රතිපාදනයම් ගිණුම්ගත කිරීම යටතේ කියන ප්‍රතිපාදනය කරන්න පුළුවන් වියදමක් විදිහට අඳුන ගන්නවා. අනිත් පැත්තෙන් වගකීමක් විදිහට අඳුන ගන්නවා. හරි. ඊට පස්සේ ප්‍රතිපාදනයන් අසම්භාව්‍ය වගකීම් හා අසම්භාව්‍ය වත්කම් සම්බන්ධයෙන් හෙළිදරව් කරන්න ඕන මූල්‍ය ප්‍රකාශවල මොනවාද කියලා අපෙන් අහනවා. බලන්න මොනවාද හෙළිදරව් කරන්න ඕන. ප්‍රතිපාදනය සම්බන්ධයෙන් ආරම්භයේ හා අවසානයේ ධාරණ වටිනාකම් ඊළඟ කාලච්ඡේදයේ සිදු කරන ද අතිරේක ප්‍රතිපාදන ගැන කාලච්ඡේදය තුළ භාවිතයට ගත් ප්‍රතිපාදන භාවිත නොකර කාලච්ඡේදය තුළ නැවත ලාභයට එකතු කළ ප්‍රතිපාදනය. ඊළඟ අසම්භාව්‍ය වගකීම් සම්බන්ධයෙන් මූල්‍ය බලපෑම් පිළිබඳ අස්තබේන්තුව සම්පත් ගලයන් වල අගය හා කාලචක්‍ර පිළිබඳ අවිනිශ්චිතතා. අසම්භාව්‍ය වත්කම් සම්බන්ධයෙන් අසම්භාව්‍ය වත්කම් ස්වභාවය පිළිබඳ කෙටි විස්තරයක් ප්‍රායෝගික කළ හැකි නම් මෙහි මූල්‍ය බලපෑම් පිළිබඳ ඇස්තමේන්තුව. මම ඒ ටික ඉක්මනට කියවන ගිය ළමයි අපිට ඕව අහන්න නැහැ. විභාගෙදී අහලම නැහැ. ඒකින්ද ඒක වැඩක් නැහැ. දැනුමට වැඩක් තියෙනවා මම කිය වගේ එක්සෑම් එකේදී මේක අවශ්‍ය නැහැ. හරි. දැන් ළමයි යන්නකෝ උදාහරණ වලට යතුරු පැදි නිෂ්පාදකයෙකු තම යතුරු පැදි විකුණන අවස්ථාවේදී වර්ෂ 3ක වගකීම් සහතිකයක් දෙයි. පසුගිය පළපුරුද්දට අනුව එම වගකීම් ලක්ෂ 2ක් වේ. මේ වෙන් කළ යුතුයද? ඔයාලා මොකද හිතන්නේ ළමයි? මේක ප්‍රතිපාදනයක්ද අසම්භාව්‍ය වගකීමක්ද අසම්භාව්‍ය වත්කමක්ද? මුලින්ම ඔයා ඉස්සෙල්ලා මේක ඔලුවට ගන්න. මේක මොකද්ද? මේක ප්‍රතිපාදනයක්. ඇයි? පෙර අවුරුද්ද පළපුරුද්ද අනුව මේ අවුරුද්දේ කොච්චරක් වෙයිද කියලා මෙයාට කියන්න පුළුවන්. එහෙනම් ඔයා ලියන්න ඕන මෙහෙම. ප්‍රශ්නයක් තියෙනවා නම් කියන්න. ඔයා ලියන්න ඕන මෙය ප්‍රතිපාදනයකි. මෙය ප්‍රතිපාදනයකි.
මේ ප්‍රතිපාදනයකි. ගෙවිය යුතු ප්‍රමාණය විශ්වාසවන්ත ලෙස මැනිය හැකි නිසාත් ගෙවිය යුතු ප්‍රමාණය විශ්වාසනීය ලෙස ඇස්තමේන්තු කළ හැකි නිසාත් අතීත සිදුවීමක ප්‍රතිඵලයක් ලෙස ඇති වූ නිසාත් අතීත සිදුවීමක ප්‍රතිඵලයක් ලෙස ඇති වූ නිසාත් මෙය මූල්‍ය ප්‍රකාශවල හඳුනාගත යුතුය. මෙය මූල්‍ය ප්‍රකාශවල හඳුනාගත යුතුය. නැත්නම් වෙන් කිරීමක් කළ යුතුය. හරි. දෙවැනි එක බලන්න. වන ජීවීන් සඳහා නීති පනවා නැති ප්‍රදේශයක පවත්වාගෙන සංචාරක හෝටලයකින් වන ජීවීන්ට හානි වන බව සොයා ගන්නා ලදී. එම හෝටල් සමාගම ලෝක වනජීවි අරමුදලේද සමාජිකත්වයේ දරණ නිසා වනසතුන් ආරක්ෂා කිරීම සම්බන්ධව ප්‍රසිද්ධියක් උසුලයි. වනජීවීන්ට සිදුවන හානි නිවැරදි කිරීමට මිලියන යක වියදමක් දැරීමට සිදු වෙතයි විශ්වාසනීය ලෙස අපේක්ෂා කරේ. මෙය වෙන් කළ යුතුද? මොකද කියන්නේ ළමයි, මේක වෙන් කරන්න ඕනද නැත්නම් අසම්භාව්‍ය වගකීමක් විදිහට අඳුන ගන්න ඕනද? අසම්භාව්‍ය වගකීමක් විදිහට අඳුන ගන්නවද නැත්නම් ප්‍රතිපාදනයක් කරනවද? මොකක්ද ඔයාලට හිතෙන්නේ? අර අවසාන මොකද්ද? අවසානට කියන්නේ මොකද්ද? දැරීමට සිදු වෙතයි විශ්වාසනීය ලෙස අපේක්ෂා කරේ. විශ්වාසනීය ලෙස අපේක්ෂා කරනවා නම් ළමයි ප්‍රතිපාදනයක් මේක. ප්‍රතිපාදන කළ යුතුයි. මේක බිහි වෙන ළමයි උත්පාදිත බැඳීමකින්. උත්පාදිත බැඳීමක් කියලා කියන්නේ මෙයාලා අර ප්‍රසිද්ධියක් උසලනවානේ වනජීවි ලෝක මේ වනජීවි අරමුදලේ සමාජිකත් දරන හින්දා ප්‍රසිද්ධියක් උසලනවානේ සතුන් ආරක්ෂා කිරීම සම්බන්ධ. එතකොට ඔන්න උත්පාදිත බැඳීමක් බිහි වෙනවා. එතකොට ඒ මත මෙයාලා මේක වෙන් කරන්න ඕන. මොකද වටිනාකම නිශ්චිතව කියන්න පුළුවන් නිසා. එහෙනම් ලියාගන්න මෙහෙම. මෙය උත්පාදිත බැඳීමකි. මෙය උත්පාදිත බැඳීමකි. මූල්‍ය ප්‍රකාශනවල වෙන් කිරීමක් සිදු කළ යුතුය. මූල්‍ය ප්‍රකාශනවල වෙන් කිරීමක් සිදු කළ යුතුය. හරි. අපි යමු ඊළඟ එකට.
ඩිජිටල් සමාගමක පරිගණක 11 කර විකුණයි. විකිණීමේදී වසර 3ක වගකීම් සහතිකයක් නිකුත් කරයි. පරිගණක ක්ෂේත්‍රයේ ඔවුන්ගේ පළපුරුද්ද අනුව 11 කිරීමට යොදා ගන්නා උපාංග වලින් වර්ෂ 3ක් තුලදී ක්‍රියා විරහිත වීමට ඉඩකඩ ඇත්තේ 2000ක් හා 6000ක පිරිවැන x හා y උපාංග වේ. x හා y කියලා උපාංග දෙකක් තියෙනවා. ඒක ක්‍රියාවිරහිත වෙන්න ඉඩකඩ තියනවලු. එතකොට ඒ වගේ පිරිවැය x වල පිරිවැය 2000යි y වල පිරිවැය 6000යි. පරිගණක ඉංජිනේරුවරයා විසින් පහ සඳහන් පරිදි ක්‍රියාවිරහිත වීමේ සම්භාවිතාවය සහතික කරලා තියෙනවා. ඒ කියන්නේ ඇත්තටම මේක ඔයාලට මෙහෙම කියවද්දි තේරෙයි මෙයාලා කියන්නේ සහතික කිරීමකුත් කරලා තියෙනවා. ඒ කියන්නේ මේක විශ්වාසනීය ලෙස ළමයි ඇස්තමේන්තු කරලා. එහෙනම් ඇත්තටම කරන්න වෙන්නේ මේක ප්‍රතිපාදනයක් කරන එක. දැන් හැබැයි වටිනාකම් එක දීලා තියෙන නිසා අපිට නිකම්ම ලියන්න බෑ මේක ප්‍රතිපාදනයක් කළ යුතුය කියලා. විශ්වාසනීය ඇස්තමේන්තු කර ඇති නිසා ප්‍රතිපාදනයක් කළ යුතුය කියලා එහෙම ලියන්නලා බේරෙන්න බෑ. වටිනාකම් ටිකත් හොයලා දෙන්න වෙනවා. හරි. දැන් ක්‍රියා විරහිත වීමේ හැකියාව කීයක් තියෙනවද? 170ක් වෙනවා x වල, y වල 180ක් තියෙනවා. ක්‍රියා විරහිත වුවත් නැවත ක්‍රියා කළ හැකි වීමේ හැකියාව x වල නැවත අපිට හදලා දෙන්න පුළුවන් ඒ ගේන වගේ 150ක්. y වල එහෙම හදලා දෙන්න බෑ. එසේ ක්‍රියා කරවීමේ පිරිවැය කීයක් යනවද? 500ක් යනවා. ක්‍රියා විරහිත නොවීමේ හැකියාව 130යි 120යි තියෙන්නේ. දැන් අපි මේක කොහොමද මේකට අපේ ඇත්තටම ප්‍රතිපාදනය කරන්න ඕන කීයද කියලා කොහොමද අපි හොයන්නේ ළමයි? අපි මෙන්න මෙහෙම ටේබල් එකක් ගමු මේකට. ඔයත් මා එක්ක මේක රූල් කරගන්න. ගාන ඔයා ළඟ තියෙනවනේ. පිරිවැය x y වල x වල පිරිවැය 2000යි y වල 6000යි. පිරිවැය තීරුව. ඊළඟට ක්‍රියා විරහිත වීමේ හැකියාව. ක්‍රියා විරහිත වීමේ හැකියාව 170යි මේක 120යි. ඊට පස්සේ ක්‍රියා විරහිත වුණොත් විය හැකි අලාභය. දැන් බලමු ළමයි. දැන් අපි 2000ක x කියන එක විකුණුවොත් ඒකේ 2000යිනේ පිරිවැය. ක්‍රියා විරහිත වීමේ ඉඩකඩ තියෙනවා 170ක්. ඒ කියන්නේ ළමයි 2000ක එකක් විකුණුවොත් 170ක් ක්‍රියා විරහිත වීමේ අනුපාතයක් තියෙනවා. ඒ කියන්නේ ක්‍රියා විරහිත වීමේදී අලාභයක් වෙනවා අපිට 1400ක. එහෙනම් ඔන්න 1400යි අලාභය. අපි 2000ක් විකුණොත් අලාභයේ විදිහට අපිට ඇත්තටම ආපහු වෙනවා 1400ක්. ඊළඟට මේක 120 නෙමෙයි 180ක් නේ. 6000ක එකක් විකුණුවොත් අපිට අලාභයේ විදිහට 180ක් අනිත් පැත්තට එනවා කියලා අපි දැන් හොඳටම දන්නවා. 8 වරක් 6 44 sorry 8 වරක් 6 කීයද? 8 වරක් 6 48යිනේ 4800. ඊට පස්සේ විය හැකි ලාභය හරි. ඊළඟට නැවත සකස් කරන්න පුළුවන් කියනවනේ. නැවත ක්‍රියා කළ හැකි වීමේ හැකියාව. නැවත ක්‍රියා කළ හැකි වීමේ අවස්ථා. එහෙම නැත්නම් සම්භාවිතාවය 100ට කීයක්ද? x භාණ්ඩයේ 150ක් ක්‍රියාත්මක කරන්න පුළුවන් වෙනවා. 150ක් ක්‍රියාත්මක කරන්න බෑ. මේක 100ට බිඳුවක්. ඒ කියන්නේ කොච්චරක් කොහොම ඒ කියන්නේ
ක්‍රියා විරහිත වුණොත් ක්‍රියාත්මක කරන්න බෑ. එතකොට එහෙනම් ළමයි අලාභය අපිට ඒ අනුව ඇත්තටම අලාභය හොයන්න පුළුවන්. ඒ අනුව අලාභය. දැන් 1400ක් නේ ඇත්තටම අලාභය. ඒ කියන්නේ මේ ක්‍රියා විරහිත වුණොත් 1400ක අලාභයක් එනවා. නමුත් අපිට 150ක් ළමයි ක්‍රියාත්මක කරන්න පුළුවන්කම තියෙනවා. එතකොට ඇත්තටම අලාභය වෙන්නේ ක්‍රියාත්මක කරගන්නම බැරි වෙයි කියලා හිතන 150 කොටස. ඒ කියන්නේ 1400ක් ක්‍රියාත්මක කරන්න බැරි වෙන. ඒ කියන්නේ ආපහු වෙනවා නඩත්තුවට. ඒකෙන් 150ක් අපිට ආපහු නඩත්තු කරන්න පුළුවන්. 150ක් නඩත්තු කරන්න බෑ. බැරි කොටස ඇත්තටම අලාභයක්. ඒක අපි අතින් එයාට මුදල් එක්ක දෙන්න ඕනේ. එතකොට ඒ කොටස 700යි. ඊළඟට y වලින් ආවොත් 4800ම නඩත්තු කරන්නම බෑ. 4800ම ළමයි වියදමක් වෙනවා. ඊළඟට අය මේකේ කියනවා ක්‍රියාත්මක කරවන්න 500ක පිරිවැයක් තව යනවා. එතකොට එහෙනම් ක්‍රියාත්මක කිරීමේ පිරිවැය. ක්‍රියාත්මක කිරීමේ පිරිවැය. ක්‍රියාත්මක කිරීමේ පිරිවැය 500ක් යනවා. දැන් x විතරෙන් ක්‍රියාත්මක කරන්න පුළුවන් y 100ට බිඳුවෙන් ක්‍රියාත්මක කරන්න බෑනේ. එතකොට ඒකට වියදමක් කියන්නේ නැහැ. එහෙනම් මුළු වියදම වෙන්නේ බලන්න. අලාභය 700යි ක්‍රියාත්මක කරන්න 500ක් යනවා 7යි 5යි 12යි 1200යි. ඊළඟට මෙතන අලාභය විතරයි 4800යි. එහෙනම් මුළු ප්‍රතිපාදනය කරන්න ඕන ප්‍රමාණය මෙන්න මේක. ප්‍රතිපාදනය කළ යුතුයි ඔය ප්‍රමාණය. ඔන්න ඕක හදාගන්න ඕන. ඊට පස්සේ ලියන්න රුපියල් 6000ක් ප්‍රතිපාදනය කළ යුතුයි. මේ ටේබල් එක ටිකක් පාඩු වෙද්දි නිකන් කල්පනා කරලා බලන්න මේ මොකක්ද මම කියලා තියෙන්නේ කියලා. හරි. අපි ඊළඟ එකට යමු. හරි. ඊළඟ එක බලන්න. ඉදිකිරීම් සමාගමක් මගින් මහනුවර හා මැදනුවර මැද මහනුවර අතර ගුවන් පාලමක් ඉදිකිරීම අවසන් කර ඇත. පාලම ඉදිකිරීමේදී ලංකා දුරකථන සමාගමේ දුරකථන රැහැන් කැඩී බිඳී යාම නිසා මිලියනක වන්දයක් ගෙවීමට උසාවි විනියෝගයකට අනුව සිදු වී ඇත. ඔන්න ළමයි විශ්වාසනීය ලෙසම මිලියනයක් ගෙවන්න ඕන. ඔයා හිතන්නකෝ ඔයා තමයි කොන්ත්‍රාත් එක බාරගත්තේ අධිවේගී මාර්ගය ඉදි කරන්න. එතකොට දැන් රජය නෙමෙයි ළමයි ඇවිල්ලා හදන්නේ රජයේ තියෙන ප්‍රොජෙක්ට් ටික ව්‍යාපෘති මේ ඉදිකිරීම් සමාගම් වලට දෙනවා. එතකොට ඔයා තමයි මේ ප්‍රොජෙක්ට් එක ගත්තේ. දැන් ඔයා හදනවා. හැදුවට පස්සේ ඔය හැදීම හින්දා අර ටෙලිකොම් එකේ ළමයි දුරකථන රැහැන් වගේක් කැඩෙනවා. මේ ව්‍යාපෘතිය ක්‍රියාත්මක කරද්දී. ඒකට විරුද්ධව දුරකථන සමාගම ඔයාට විරුද්ධව නඩුවක් දානවා. හැබැයි ඔයා කලින්ම දැනගන්නවා පාර ලොකු වෙද්දී තියෙන විදුලි රැහැන් කැඩිලා යනවා කියලා. ඔයා ඉතින් ඔයා බේරෙන්න ඕන හින්දා ඔයා කියනවා
කල්තියාම දැනගෙන හිටියා ඔයා කොන්ත්‍රාත් ගිවිසුම රජයත් එක්ක ආරම්භ කරද්දිම එවැනි අලාභයක් වුණොත් ඒ කියන්නේ මොනවා හරි හේතුවක් මත මොනවා හරි අලාභයක් වෙලා කවුරු හරි නඩුවක් දැම්මොත් ඒ නඩුවෙන් වෙන අලාභයෙන් උපරිම ලක්ෂ 8කට යටත්ව මේ උපරිමය වෙතොත් අලාභයක් වෙතොත් උපරිමයේ ලක්ෂ 8කට යටත්ව එකී අලාභය රජය විසින් ආපසු ලබා දෙන බව එකඟ වී ඇත. ඒ කියන්නේ ළමයි බැරි වෙලාවත් එහෙම නඩුවක් දැම්මොත් රජය ලක්ෂ 8ක් අපිට දෙනවා ඒ නඩුවේ අදාළ වන්දිය ගෙවන්න. ඒක තමයි උතනදි වෙන්නේ. එතකොට දැන් අනිවාර්යයෙන්ම මිලියනයක් ගෙවන්න වෙනවා කියලා අපි දන්නවා. මොකද තීන්දුව ඇවිල්ලා ඉවරයි. ඒ වගේම අපි ගිවිසුම තුල රජයේ මේ ගිවිසුම තුල රජයෙන් ලක්ෂ 8ක් ලබා ගන්න ගිවිසුම තුල මේකට කොන්දේසියක් අපි දාලා තියෙන්නේ. එතකොට රජය විසින් අපිට ලක්ෂ 8ක් දෙන්න ඕන. එතකොට දැන් අපි මොකද මේකට කරන්නේ? අපිට කරන්න වෙන්නේ ළමයි එකක් රජයෙන් අපිට ලක්ෂ 8ක් හම්බ වෙනවනේ. ඔය තාම හම්බෙලා නැහනේ. ඒක නිසා මේක රජයෙන් අපිට ලැබිය යුතු එකක් හින්දා ලැබිය යුතු මොකක්ද අපි ඒකට කියන්නේ වන්දි කියලාද? රජයෙන් ලැබිය යුතු කොටස ලක්ෂ 8 වියදමක් විදිහ මේ වත්කමක් විදිහට අපි අඳුන ගන්නවා. එකක්. අනිත් පැත්තෙන් දැන් මිලියනයයිනේ ළමයි මේ ඇත්තටම වන්දිය ඒකෙන් ලක්ෂ 8ක් අපිට හම්බ වෙනවා කියන්නේ ඉතුරු ලක්ෂ 2 අපිට ඇත්තටම දාන්න වෙනවා. ඉතුරු ලක්ෂ 2 ව්‍යාපාරයට වියදමක්. අන්න ඒක අපි ප්‍රතිපාදනයක් කරන්න ඕන. ප්‍රතිපාදනය කරන්න ඕන එහෙනම් ලක්ෂ 2යි අනිත් ලක්ෂ 8 රජයෙන් ලැබෙන එක මූලික ප්‍රකාශයේ වත්කමක් විදිහට අඳුන ගන්න ඕන. ලියන්නකො මෙහෙම. සමාගමට ලක්ෂ 2ක සමාගමට ලක්ෂ 2ක වියදමක් දැරීමට සිදුවේ. වියදමක් දැරීමට සිදුවේ. එබැවින් ආදායම් ප්‍රකාශයට ලක්ෂ 2ක් එබැවින් ආදායම් ප්‍රකාශයට ලක්ෂ 2ක් හරකල යුතු අතර ආදායම් ප්‍රකාශයට ලක්ෂ 2ක් හරකල යුතු අතර රජයෙන් ලැබිය යුතු ලක්ෂ 8ක ලක්ෂ 8 රජයෙන් ලැබිය යුතු ලක්ෂ 8 මූල්‍ය තත්ත්ව ප්‍රකාශයේ වත්කමක් ලෙසද මූල්‍ය තත්ත්ව ප්‍රකාශයේ වත්කමක් ලෙසද උසාවි නියෝගය අනුව ගෙවිය යුතු උසාවි නියෝගය අනුව ගෙවිය යුතු රුපියල් මිලියනය වගකීමක් ලෙසද වගකීමක් ලෙසද පෙන්විය යුතුය පෙන්විය යුතුය
හරි අපි යමු ඊළඟ එකට. past papers එතන ඉඳලා තියෙන්නේ. මුල්ම එක අසම්භාව්‍ය වාක්‍යම් සාමාන්‍ය ශේෂ පත්‍රය තුල පෙන්눔 කරයි. සත්‍යද අසත්‍යද දැන් අපි දන්නා අසම්භාව්‍ය වාක්‍යම් පෙන්눔 නොකරයි. අසත්‍යයි. පෙන්눔 කරනු ලබයි කියලානේ කියන්නේ. උත්තරෙන්න අසත්‍යයි. ඊළඟ ශ්‍රී ලංකා ගෙනුම් කරන ප්‍රමිතාංක 30 නෙමේ ළමයි. ඒක දැන් අපි දන්නවනේ මේ ප්‍රමිතිය ඔය පරණ එකක් 2006 30 යටතේ ඇවිල්ලා තියෙන්නේ. ඒ කියන්නේ අපි දැන් ඒකේ 37 කියලානේ අඳුරගන්නේ. 37 කරගන්න 37 අට අනුව අහිතමයක් අසම්භාව්‍ය වගකීම් වල හඳුනා ගැනීම සඳහා සම්පූර්ණ කළ යුතු කොන්දේස් දෙකක් සඳහන් කරන්න. ඔයාගේ ටියුට් එකේ තියෙනවා කොන්දේස් දෙක. ඒ කොන්දේස් දෙක ලියන්න. ඊළඟට ශ්‍රී ලංකා ගෙනුම් කරන ප්‍රමිතාංක 37 නේද ළමයි? මෙතන එක එක නම්බර්ස් ඇදලා තියෙනවා. 37ට අනුව අසම්භාව්‍ය වගකීම් සම්බන්ධයෙන් ගිණුම් කරන පිළිවෙත සඳහන් කරන්න. මොකක්ද ගිණුම් කරන පිළිවෙත? අසම්භාව්‍ය වගකීම් ගිණුම්ගත නොකරයි. අසම්භාව්‍ය වගකීම් ගිණුම්ගත නොකරයි. හරි ඊළඟට 6 ශ්‍රී ලංකා ගෙනුම් කරන ප්‍රමිතාංක 36ට අනුව වෙන් කිරීම සිදු කිරීම සඳහා පාසලහ කුමන කොන්දේ තෘප්තිමත් කළ යුතුය. විය හැකි බැඳීම අනාගත ආර්ථික ප්‍රතිලාභ ගලා යාමේ භව්‍යතාවයක් වෙනවා. භව්‍යතාවයක් තිබෙනවා අගේ විශ්වාසදායක ඇස්තමේන්තු කළ හැකි වීම. 2 වර්තමාන බැඳීම අනාගත ආර්ථික ප්‍රතිලාභ ගලාගෙන මේ භව්‍යතාවයක් තිබීම හා අගේ විශ්වාසදායී ලෙස මැනිය හැකි වීම. නිකන් 1 2 නිකන් එකම වගේ කියලා අපිට පේනවා. 3 බැඳීම ගෙවීමට ඇති හැකියාව අගේ විශ්වාසදායී ලෙස ඇස්තමේන්තු කළ හැකි වීම. ප්‍රමාණවත් බව අනාගත ආර්ථික ප්‍රතිලාභ ගලාගෙන යෑමේ භව්‍යතාවයක් තිබීම හා ගෙවීමට ඇති හැකියාව. දිය හැකි බැඳීම් ප්‍රමාණවත් සහ අදාළත්වය. මොකක්ද ළමයි යෝකෙන් ඔයා ප්‍රතිපාදනයක් කරන්න හොඳම දේ විදිහට ගන්න. මොකක් ගත්තොත්ද උතන හොඳ? හොඳ ළමයි අංක 2 වර්තමාන බැඳීමක් වෙන්න ඕන. විය හැකි බැඳීමක් නෙමෙයි. ප්‍රතිපාදනයක් අපි වර්තමාන බැඳීමක් අනාගත ආර්ථික ප්‍රතිලාභ ගලාගෙන භව්‍යතාවයක් තිබෙන්න ඕන. ඒ වගේම විශ්වාසදායී ලෙස ඇස්තමේන්තු කරන්න පුළුවන් වෙන්න ඕන. ඊළඟට 21 ප්‍රතිපත්ති වෙනස් කළ හැකි අවස්ථා දෙකක්. මේක මේ ප්‍රතිපාදන නෙමෙයි ප්‍රතිපත්ති. ඒක වෙනම එකක් නේ අපි ඔක කතා කරලා තියෙන්නේ. මේ පාඩමට අදාළ ප්‍රශ්න නෙමෙයි ළමයි ප්‍රතිපත්ති වෙනස් කළ හැකි අවස්ථා දෙක තමයි. ඔයා දන්නවා එකක් ගිණුම් කරන ප්‍රමිතියක අවශ්‍යතාවයක් මත අනිත් එක ගිණුම් කරන ප්‍රතිපත්ති වෙනස් කිරීම මගින් මූල ප්‍රකාශ තිබූ තත්ත්වයට වඩා යහපත් තත්ත්වයක් පෙන්වන අවස්ථාවක. ඒ අවස්ථා දෙක ඔයා දන්නවා. එතකොට ඒක මෙතෙන්ට අවශ්‍ය නැහැ. කමන්නේ ලියා ගන්න. ඊළාට ඔන්න 33
ශ්‍රී ලංකා ගිණුම් කරන ප්‍රමිතාංක 36ට අනුව අසම්භාව්‍ය වත්කමක් මූල ප්‍රකාශ තුල හඳුනා ගනීද කියලා අහනවා. හඳුනාගත යුතු යන සඳහන් කරන ඔබගේ පිළිතුරට පදනම් වූ එක් ගිණුම් කරන සංකල්පයක් සඳහන් කරන්න. මොකක්ද ඔයා කියන්නේ මේකට? අපි හඳුනා ගන්නවාද එහෙම නැත්නම් නැද්ද? මොකද කියන්නේ ළමයි? හඳුනා නොගනී. මොකද්ද සංකල්පය? සංකල්පෙකුත් අහනවනේ. මොකද්ද අපිට කියන්න පුළුවන් සංකල්පය? සංකල්පය තමා ආරක්ෂණ සංකල්පය. එහෙම නැත්නම් ඔයාට උපලබ්ධි සංකල්පය කියන එකත් ගන්න පුළුවන්. අපි අසම්භාව්‍යවත්ක හඳුනා ගන්න නැත්තේ ආරක්ෂණ සංකල්පය අනිත් එක උපලබ්ධි සංකල්පය. ඊළඟ එක ශ්‍රී ලංකා ගෙනුම් කරන ප්‍රමිතාංක 10ට අනුව ඇස්තමේන්තුවක් ඒකත් ළමයි අපේ මේ දැන් මේ කතා කරන ප්‍රමිතියට දාලා දෙයක් නෙමෙයි ඇස්තමේන්තුවක් වෙනස් කළ හැකි ඇස්තමේන්තුවක් හේතු දෙකක් මත වෙනස් විය හැකිය. එම හේතු දෙකක් සඳහන් කරන්න. එකක් ළමයි ඇස්තමේන්තු කියන්නේ අර ඵලදායී ජීව කාලය වගේ දේවල් ඇස්තමේන්තු වෙනස් වීමනේ. එතකොට ඒවා වෙනස් වෙන්න පුළුවන් මේ විදි තමා හේතු තමයි එකක් අලුත් තොරතුරු හෝ අත්දැකීම් අනුව අලුත් එක ලියා ගන්න දන්නේ නැහනේ. අලුත් තොරතුරු හෝ අත්දැකීම් අනුව ඊළඟට තව එකක් ලියා ගන්න තිබූ තත්වයට සාපේක්ෂව නව තත්වයන් වෙනස් වීම ඊළඟට 39ට එන්න සත්‍යද අසත්‍යද දක්වන්න තියෙන්නේ. ශ්‍රී ලංකා ගිණුම් කරන ප්‍රමිතාංක 36ට අනුව අසම්භාව්‍ය වගකීමක් හඳුනාගත යුතුද? අපි කෙලින්ම දන්නවා අසත්‍යයි. 18 ගිණුම් කරන ප්‍රමිතාංක 10ට අනුව ගිණුම් කරන ප්‍රතිපත්තිය තෝරා ගැනීම භාවිත පිළිබඳ පහත කුමන ප්‍රකාශ සත්‍ය වන්නේද? ඒකත් මේ පාඩමට අදාළ එකක් නෙමෙයි ළමයි. නමුත් මේ බලන්න මේකටත් උත්තරේ ගන්න. ව්‍යාපාරයේ තෝරාගත් ගිණුම් කරන ප්‍රතිපත්ති ඒකාකාරීව භාවිතා කිරීම අවශ්‍ය වේ. මොකද ඒකට කියන්නේ ප්‍රතිපත්ති සාමාන්‍ය ළමයි වෙනස් කරන්න බෑ. ඒකාකාරීව භාවිතා කරන්න පුළුවන් තමයි. හරි. එතකොට ඒක හරි කියලා අපිට කියන්න පුළුවන්. B ගනුදෙනුවකට අදාළව ගිණුම් කරන ප්‍රමිත නොමැති අවස්ථාව ගිණුම් කරන ප්‍රතිපත්ති තෝරා ගැනීමේදී ආයතනයේ කළමනාකාරීත්වය තියෙන ඔවුන්ගේ විනිශ්චය භාවිතා කළ යුතුයි. ඒක හරි. C ප්‍රතිපත්ති හෙළිදරව් කිරීම අත්‍යවශ්‍ය නොවේ. නෑ එහෙම නෑ. ප්‍රතිපත්ති හෙළිදරව් කරන්න ඕනේ. එතකොට උත්තරේ 4. A හා B පමණි. 36 අසම්භාව්‍ය වගකීම් මූල ප්‍රකාශ වල හඳුනාගත යුතුය.
සත්‍යයි. ඊළඟට 22 පහත සඳහන් කුමන සිද්ධීන් සමාගමක මූල ප්‍රකාශවල වගකීම් සඳහා ප්‍රතිපාදනයක් හඳුනා ගැනීමට සුදු දේද? බලන්න ඒකට උත්තරේ ගන්න. හරි. මොකද්ද උත්තරය? දෝෂ සහිත අයිතම අලුත් වැඩියා කිරීමේ වසරක වගකීම් සහතිකයක් සහිතව භාණ්ඩ විකිණීම ළමයි ප්‍රතිපාදනයක් විය යුතුයි. එතකොට වර්ෂ අවසානයේ වෙළඳ නායක විශේෂයෙන් මත අඩමා ණය වෙන් කිරීම ප්‍රතිපාදනයක්ද? නෑ ඒක ප්‍රතිපාදනයක් නෙමෙයි. ඊට පස්සේ C නෛතික අවශ්‍යතාවය නොමැතිව නිෂ්පාදන ක්‍රියාවලිය හේතුවෙන් සිදු වූ පාරිසරික හානිය අවම කිරීම අවශ්‍ය වීම ඔව් ප්‍රතිපාදනයක්. එතකොට A හා C පමණි. 45 සුදුසු තීරුවේ හරි ලකුණ යොදමින් අදාළ ගිණුම් කරන ප්‍රමිතියට අනුව පහත ප්‍රකාශ සත්‍යද අසත්‍ය බව දක්වන්න. 1 ප්‍රතිපාදනයක් යනු නිශ්චිත කාලයක් හෝ ප්‍රමාණයක් නොමැති වගකීමකි. ඒක හරි. නිශ්චිත කාලෙකුත් නැහැ ප්‍රමාණයකුත් නැහැ. අසම්භාව්‍ය වගකීම් ආයතනයේ මූල ප්‍රකාශවල හඳුනා ගනී. නෑ වැරදි ඒක අසත්‍යයි. C ගිණුම් කරන ඇස්තමේන්තු වල වෙනස් වීම ආයතනයක මූල ප්‍රකාශවල ප්‍රවර්තන හා අනාගත ගිණුම් කාලච්ඡේද වල ගලපයි. ඇස්තමේන්තු වල වෙනස් වීම ළමයි. ඔව් ප්‍රවර්තන හා අනාගත කාලච්ඡේද වලට ගලපනවා. ඒ කියන්නේ ළමයි අර ඵලදායි ජීව කාලය එහෙම වෙනස් වුණාම ප්‍රවර්තන වර්ෂයේත් හදලා ඉදිරියට අශ්‍රය හදනවනේ. නමුත් අතීතයේෂය නිවැරදි කරන්න යන්නේ නැහැ. ඒකට C හරි. ආයතනයේ ගිණුම් කරන ප්‍රතිපද තීරණය කිරීම සෑම විටම කළමනාකරුගේ අභිමතය පරිදි සිදු කරයි. ඒක වැරදි. අසත්‍යයි. ඊළඟ එක LKS 37 ප්‍රතිපාදන අසම්භාව්‍ය වගකීම් අසම්භාව්‍ය වත්කම් ප්‍රමිතියට අනුව පහත කුමන අයිතම ආයතනයක මූල තත්ත්ව ප්‍රකාශය ප්‍රතිපාදන විදිහට අඳුන ගන්න ඕනද කියලායි මේ අහන්නේ. අඩමා ණය වෙන් කිරීම ප්‍රතිපාදනයක් නෙමෙයි. ෂේක වන්දිල්ලීම වෙන් කිරීම ප්‍රතිපාදනයක්. B ප්‍රතිපාදනය. ෂේ වෙන් කිරීම ප්‍රතිපාදනයක් නෙමෙයි. D වාකීම් සහතික මත ඉල්ලුම් සඳහා වෙන් කිරීම ප්‍රතිපාදනයක්. එහෙනම් B හා D පමණි. 17ට උත්තරය 2. 42 ඉල්ලන්නේ මොකද්ද? ප්‍රතිපාදන හඳුනා ගැනීමට සම්පූර්ණ කළ යුතු නිර්ණායක 3. ඔයාගේ නිර්ණායක ටියුට් එකේ තියෙනවා ළමයි ඒ ටික ලියන්න. 19 LKS 37ට අනුව ප්‍රමිතියට අනුව ප්‍රතිපාදනයක් හඳුනා ගැනීමේදී කොන්දේසි සපුරාල යුතු කොන්දේසි ටික. A අතීත සිදුවීමක ප්‍රතිඵල ලෙස ඒකකයක වර්තමාන නෛතික හා සම්මුතික බැඳීමක් තිබීම. හරි ඒක හරි. අතීත සිදුවීමක ප්‍රතිඵලයක් විදිහට වර්තමාන බැඳීමක් තියෙනවා. ඊළඟට B බැඳීම පියවීම සඳහා ආර්ථික ප්‍රතිලාභ සහිත සම්පත් ගලා යාමේ භව්‍යතාවයක් තිබීම. ඔව්නේ. බැඳීම වටිනාකම විශ්වාසනීය ලෙස ඇස්තමේන්තු කළ හැකි මේකත් හරි. එතකොට A B C කියන සියල්ලම උත්තරය 5. 42 සත්‍යද අසත්‍යද යන දක්වන්න තියෙන කාලය හා වටිනාකම අවිනිශ්චිතව බැඳීම් ප්‍රතිපාදන වේ. ඒක හරි. අසම්භාව්‍ය වාක්‍යයේ මූල ප්‍රකාශ වල සටහන් වල හෙළිදරව් කරනු ලැබේ. ඒකත් හරි. සත්‍යයි කියලා අපිට කියන්න පුළුවන්. අපිට දෙකද දීලා A හා B.
ළමයි අතන අපිට එක තැනක වැරදුනා. මෙන්න මේක. මේ 42 උඩ මේක ළමයි වැරදි. ඇයි වරදින්න හේතුව? මේ බලන්න හොඳට දැන් මමත් රැවටුණා කියන්නේ ඔයත් මේකට අනිවාර්යයෙන්ම රැවටෙනවනේ. කාලය හා වටිනාකම අපි ප්‍රතිපාදන කියන එකේ නිර්වචනය මොකද? කාලය හා වටිනාකම අවිනිශ්චිත වූ බැඳීම් ප්‍රතිපාදන වේ. එතන විය හැකි කියලා නිර්වචනයක් තියනවාද මම දුන්නු තැන? අපි ලියාගත්ත තැන විය හැකි කියන එක තියනවාද? නෑ. මෙන්න මේක ආපු හින්දා ළමයි ඔය ප්‍රකාශය අසත්‍යයි. උත්තරේ එන්න ඕන අසත්‍යයි. බලන්න හොඳට අපි අපේ ඇස් රැවටෙන තැන් මේ තැන්වල. හරි මටත් අර දැන් එකම රිද්මෙන් ආපු හින්දා මේක සත්‍යයි කියලා මගේ ඔළුවට ගියා. නමුත් මේක විය හැකි කියලා තියෙන්නේ නෑ. කාලය හා වටිනාකම අවිනිශ්චිත වූ බැඳීම් ප්‍රතිපාදන වේ. විය හැකි බැඳීම් නෙමෙයි. ඒක හින්දා අසත්‍යයි ඒකට පිළිතුර. පළවෙනි එකට අසත්‍යයි ඊළඟ එක හරි. ඊට පස්සේ අපි යමු ඊළඟ එකට. ප්‍රතිපාදනයක්ද වෙනත් වගකීමක්ද කියලා අඳුර ගන්න තියෙන්නේ. මොකද්ද මේ කියන්නේ බලමු අය. වර්තමාන බැඳීමක් පැවතීම ප්‍රතිපාදනයක මොකද කියන්නේ ළමයි? ඔව්නේ. ඊළඟට වෙනත් වගකීම් වල වර්තමාන බැඳීමක් තියෙනවා. පියවීමේදී ගෙවිය යුතු වටිනාකම ප්‍රතිපාදන වල අවිනිශ්චිතයි, වෙනත් වගකීම් වල නිශ්චිතයි. හරි එක ගෙනල්ලා ලියන්න තියෙන්නේ. ඊළඟට පියවීමේ කාලය වෙනත් වගකීම් වල නිශ්චිතයි, අපේ අවිනිශ්චිතයි. අපේ කියන්නේ ප්‍රතිපාදන වල අවිනිශ්චිතයි. අවසානික සීමාශත ගමගේ පොදු සමාගම වසරක වගකීම් සහතික කාලයක් සහිතව භාණ්ඩ විකුණයි. 2019 4 දිනට වගකීම් සහතික ප්‍රතිපාදනය 5,25,000ක් විය. 2030 3.30 කෙන අවසන් වර්ෂය සඳහා ගෙවූ වගකීම් සහතික වියදම් සහ හඳුනාගත් වගකීම් සහතික වියදම් පිළිවෙලින් 3,75,000ක් 6,50,000ක් වේ. මූල්‍ය තත්ත්ව ප්‍රකාශය හඳුනාගත යුතු වගකීම් සහතික ප්‍රතිපාදනයේ කීයද කියලා අහන්නේ ළමයි. ඕකට ඉතින් ඔයා ගිණුමක් ඇහුවා නම් ඕක ඉතා ඉක්මනින් හොයන්න පුළුවන්. කල්පනා කර කර ඉන්න දෙයක් නෑ එතකොට. වගකීම් සහතික සඳහා වෙන්කිරීම් ගිණුමක් ගහන්න. මෙන්න වගකීම් සහතික වෙන්කිරීම් ගිණුම. අපිට කියනවා ආරම්භයේ වෙන් කරලා තියෙන ප්‍රමාණය කියලා 525යි. බැරට දානවා වෙන්කිරීම 525යි ආරම්භයේ. ඊළඟට ගෙවූ වියදම 375යිනේ මුදල් බැර ප්‍රතිපාදන වියදම් ගිණුම හර 375යි. ඊට පස්සේ ගෙවූ වියදමයි ඒ ගෙවූ වියදම. ඒ කියන්නේ මුදලින් ගෙවපු ගාණයි ඊළඟ වර්ෂයට අදාළ වියදමයි අපිට තමයි දීලා තියෙන්නේ. ඔය දීලා තියෙන්නේ 650 තමයි වියදම. වියදම සටහනේදී ලාභාලාභ හර අදාළ ප්‍රතිපාදන ගිණුම හර බැර. එතකොට 650යි. අපෙන් අවසානට අහන්නේ මොකද්ද? ගිණුමේ අවසාන ශේෂය. එහෙනම් ගිණුම තුලනය කරන්න ළමයි. 5යි 5යි 2යි 7යි 5යි 5යි 10යි 11,175යි. 800යි. මේ පැත්තෙන් ඉදිරියට යනවා 800. එතකොට උත්තරේ ළමයි 4 වෙනි එක ලක්ෂ 8යි කියන එක. හරි. ඔය ටික තමයි මේකෙදි කියන්න වෙන්නේ. ඔයාට මම ගෲප් එකට ළමයි දාලා තියෙනවා මේ කියන්නේ ප්‍රතිපාදනයක්ද අසම්බය වත්තමක්ද වගකීමක්ද කියන්න මේ පොඩි උදාහරණ ටිකක් පොඩ්ඩක් ඒක ඔයාට අඳුර ගන්න පුළුවන්ද කියලා බලන්න. දැන් දීලා තියෙන ළමයි මූල මේ කියලා තියෙන ප්‍රතිපාදන හෝ වගකීම් ලෙස වාර්තා කරන විදිහට මූලික ප්‍රකාශනයේ නිරූපණය කළ යුතු දන්න විස්තර දක්වන්න. එක දීලා තියෙන්නේ වර්ෂයකට පෙර ලබාගත් මිලියනයක බැංකු ණය මුදල. මේකට මොකක්ද අපි කියන්නේ කියලායි කියන්නේ. බැංකු ණය මුදල කියන එකට ළමයි දැන් මම පැහැදිලි කරන්න තිබුණොත් ගෙවීම නිශ්චිතයි, ගෙවිය යුතු දිනයත් නිශ්චිතයි. ඒකින්ද මේක ප්‍රතිපාදනයක් නෙමේ, මේක වගකීමක් වෙන්න ඕන. ඊළඟට මාස 3කට පෙර මිලදීගත් තොග මත ඇති වූ ණය හිමියන් ලක්ෂ 4. ඒකෙත් ළමයි ගෙවීම නිශ්චිතයි, ගෙවීම කළ යුතු කාලය නිශ්චිතයි. එතකොට ඒකත් ප්‍රතිපාදනයක් නෙමේ, වගකීමක් විදිහට අඳුන ගන්න ඕන. ඊළඟට 3 මාසේ වැටුප් වෙනුවෙන් ගෙවිය යුතු අර්ථසාධක කර්මදා 240. එතකොට ළමයි ඒකත්
ගෙවිය යුතු කාලය නිශ්චිතයි. ගෙවන්න ඕන ප්‍රමාණයත් නිශ්චිතයි. ඒකින් හින්දා මේක ප්‍රතිපාදනයක් නෙමෙයි මේකත් වගකීමක් විදිහට අඳුන ගන්න ඕන. එහෙනම් 1 2 3 කියන තුනම වගකීමක් විදිහට අඳුන ගන්න ඕන. 5. දෙසැම්බර් මාසය සඳහා මෙතෙක් නොලැබුණු ස්වතක්සේරු ක්‍රමය මත ආගණනය කළ ආදායම් බදු ප්‍රමාණය 1,20,000යි. එතකොට මේකෙත් බලන්න ඕන ආදායම් බදු ගෙවන්න ඕන දවස ළමයි නිශ්චිතයි. නමුත් ප්‍රමාණය තාම අවිනිශ්චිතයි. ස්වතක්සේරු ක්‍රමය කියන්නේ අපි හිතලා තක්සේරු කරගන්න ආදායම් බද්ද. එතකොට මේ අවසානයේ ගෙවන්න ඕන වගකීම දෙන්නේ ළමයි ආදායම් බදු දෙපාර්තමේන්තුව. එතකොට වටිනාකම අවිනිශ්චිතයි. ඒ නිසා මේක මොකද්ද? මේ අපි දන්නවා කාලය හෝ ප්‍රමාණය අවිනිශ්චිතයි නම් ওই දෙකෙන් එකක් අවිනිශ්චිතයි නම් ඒක මොකද්ද ප්‍රතිපාදනය. එහෙනම් ළමයි ආදායම් බදු සම්බන්ධව තියෙන්නේ ප්‍රතිපාදන. වගකීමක් නෙමෙයි ඕක. 5. ගෙවිය යුතු විදුලි වියදම. අපි ගෙවන්න ඕන දවස දන්නවා ගෙවන්න ඕන නෑ ගෙවිය යුතු විදුලි වියදම කියන එක ඒ කියන්නේ අපිට විදුලි බිල ඇවිල්ලා නැහැ නේද? මෙතෙක් නොලැබුණු විදුලිය සඳහා ඇස්තමේන්තුගත වටිනාකම 15000යි කියන්නේ. එතකොට අපිට තාම විදුලි බිල ඇවිල්ලා නැහැ. ගෙවන්න ඕන දවසේ බිලේ නෙන්නේ. ඒක අපි දන්නේ නැහැ. එහෙනම් මේක ළමයි කාලයත් අවිනිශ්චිතයි, ප්‍රමාණයත් අවිනිශ්චිතයි. එහෙනම් මේක ප්‍රතිපාදනයක් වෙන්න ඕන. 6. දෙසැම්බර් මාසය සඳහා මෙතෙක් නොලැබුණු දුරකථන බිල සඳහා ඇස්තමේන්තුගත වටිනාකම 9000යි. කෙසේද දෙසැම්බර් මාසය සඳහා ඇස්තමේන්තුගත වටිනාකම ඊළඟ මාසයේ අවසාන දිනට පෙර ගෙවිය යුතු බවට කිවිසගෙන ඇත. එතකොට ළමයි මේක ගෙවිය යුතු වටිනාකම අවිනිශ්චිතයි. හරි? හැබැයි අපි කිවිසගෙන තියෙනවා මේක ඊළඟ මාසේ ගෙවන්න ඕන කියලා. එතකොට එකක් ඔන්න අවිනිශ්චිතයි වටිනාකම. එතකොට එකක් අවිනිශ්චිතයි නම් ඒක ප්‍රතිපාදනයක් වෙන්න ඕන. මොකද අපිට වටිනාකම අවිනිශ්චිතයි නමුත් ගෙවිය යුතු කාලය ස්ථිරයි. එතකොට වගකීමක් විදිහට අඳුන ගන්න බෑ. අපි ප්‍රතිපාදනයක් විදිහට අඳුන ගන්නවා. අවසානක සේවක පාරිතෝෂික දීමනා. සේවක පාරිතෝෂික දීමනා ළමයි ගෙවන්න ඕන කාලයත් නිදහස් කළ යුතු කාලයත් අවිනිශ්චිතයි. ඒ වගේම ප්‍රමාණයත් අවිනිශ්චිතයි. ඒකින්ද ඒවා ප්‍රතිපාදන විදිහට අඳුනගන්නේ. හරි. ඔය පාඩමේදී ඔය ටික තමා ඔයා දැනගන්න ඕන. ප්‍රතිපාදන අසම්බයවත්කම් ආ වගකීම් සම්බන්ධ LKS 37 ප්‍රමිතිය තමයි මේ ඉවර කෙරුවේ.